ඉස්සර මුතු මිත්තෝ කළ කී දේවල් ගැන පම්පෝරි ගහලා වැඩක් නෑ. සුද්දා ගියාට පසු බලයට ආපු ඇත්තෝ මේ රටට කරපු දෙයක් නෑ. ඒගොල්ලන් නොහිටියනම් සුද්දත් හොඳට පයින් ඒ ගැන කියලා වැඩක් නෑ. නිදහස නොදී අපට සුද්දා හිටියානම් ලංකාවට මෙහෙම වෙන්නේ නෑ. කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්, කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්. නැකතට වැඩ කෙරුවට රට දියුණු වෙලා නෑ. ඝන බලලා නම තිබ්බට සෙතක් වෙලා නෑ. බාරහාර පුද පූජා කරලා වැඩක් නෑ. කුහක සමාජයකට දෙයියන්ගේ පිහිට නෑ. කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්. පොඩ්ඩක් හිතලා බලන්න ඔහෙලා, වැරදිද කියලා මට හිතෙන හැටි. මොන රජයක් ආවත් කවුරුන් රජ කෙරුවත් බඩු මිල අඩු කරන්න බෑ. ලෝකෙන් ණයට අරන් කන එක නවතිනකන් රටකට පෙරට යන්න බෑ. ලිප්ටන් වටරවුමට ඇවිල්ලා කෑ ගැහුවට ලොක්කන්ට ඒවා ඇහෙන්නේ නෑ. නීතිය බල්ලට ගිය මේ වගේ රටක් ඇතුලේ සාමය රජ කරන්නේ නෑ. කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්, කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්. පොඩ්ඩක් හිතලා බලන්න ඔහෙලා, වැරදිද කියලා මට හිතෙන හැටි. කියන්නේ ගොතලා අහන්නේ ඔහෙලා, කියන්නේ ගොතලා අද බයිලවලින්. ඕකේ.